අපි එකට හිනා වුණා, එකට බිහි වුණා, හිතට හිත කියපු දවස් තාම මතකයි නේ. ඒත් එක කෝල් එකකින් කවුරු හරි ආපු හේතුවකින් උඹේ ලෝකෙම කඩා වැටුණා නේ. පරණ කතාවක් ඇවිත් අලුත් ආදරේ මැරුවා නේ. උඹ ඉතින් සීතල බෝතලේ හිත දාලා මත් වුණා නේ. ගැරේජ් එකේ බිම වැටිලා අඩ අඩ හිටි උඹ අපි පස්සෙන් වැඩ කරද්දි හදවත උඹ ඉස්සර වෙලා පැනලා. මතුගමට ගිය හදවත ෆෝන් එකක් නැති අතුරුදහන් මොහොත. විනාඩි 5කට කලින් කෝල් එකක් ඇත්නම් බං ලෝකෙම වෙනස් වෙයි නේද? මතුගමට ගිය හදවත පිප්පි කියපු නමට තාම බැඳිලා. අම්මා අක්කා අයියා එක්ක අපි හොයපු ඒ හදවත උඹයි නේද? තරමටෙන් ගුයියත් තලත් පන්සල් තැබෑරුම් හැම තැන උඹ නෑ කියලා දැනෙද්දි අපිටත් හුස්ම නතර වුණා බං. ගෙදරට කෝල් එක ගියා, බැනුම් එක්ක බියත් ආවා. මොනා හරි වුණොත් මරනවා ඒ වචන අපිව තවත් කැඩුවා. ඒ වෙලාවෙම උඹ හිතුවාද අපි මෙච්චර හොයයි කියලා? බීලා හරි ආදරේට මතුගමට පයින් ගියාද බං? මතුගමට ගිය හදවත සැවැත් ආපු ඒ කෝල් එක. හිනා වෙන්නද අනන්නද අපි දැනගත්තේ නෑ ඒ මොහොත. මතුගමට ගිය හදවත නදීජා අයියේ මං චේලක. පරුෂ වචන අතරින් ආදරේට දුක හංගා ගත්තා බං. කාර් එකෙන් ගිහින් ගත්ත ගිරි දුර්ග නොතකා බං. ඒත් නයිත් බැහැලා පිප්පි බලන් ඕනි කිව්වා නේද බං? ආදරේ කියන්නේ මොකද්ද අපිටත් එදා තේරුණා. ගෑනු ළමයෙක් නිසා නෙමෙයි යාළුවෙක් නැති වෙයි කියලා බය වුණා. මතුගමට ගිය හදවත අදත් අපි අතරම ඉන්නවා. වැරදි තියෙන්න පුළුවන් නේ තාමුකම තාම ජීවිතේ තියෙනවා. මතුගමට ගිය හදවත එදා වගේද අදත් පිඳිනවා. උඹ වැටුණත් අපි අල්ලනවා එකයි නේද බං යාළුකම කියලා. ආ යාළුකම කියලා. ආදරේ යයි මිනිස්සු වෙනස් වෙයි ඒත් උඹ වැටුනාම අපි ඉන්නවා බං හැමදාමයි..